පුතේ නවග්‍රහ දෝෂ තියෙන දරුවන්ට අපි විෂ්ණු දෙවියෝ වෙනුවෙන් පූජාව පවත්වනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට විෂ්ණු දෙවියන් පූජාවක් තියන්න පුළුවන් වෙන්නේ. නිල් පාට රෙදි විෂ්ණු දෙවියන්ට විෂ්ණු දෙවියන් ප්‍රතිමාවක් තියෙනවා නම් විෂ්ණු දෙවියන්ට එක පළඳලා පළතුරු 9කින් යුත් ලස්සන පළල පූජාවක් තියලා බුලත් කොළ 9ක් ගන්න, ඒ වගේම කාසි 9ක් ගන්න, පහන් 9ක් ගන්න. මේ බුලත් කොළේ මත ඔයාගේ පහන තියලා ඒ පහන වටේ මල් වර්ග 9 එක මලක් වෙනසේ හෝ මල් වර්ග 9 තියන්න. ඊට පස්සේ කාසිය ඒක උඩින් තියන්න. හැබැයි ඔයාලට ගොඩක් වටිනා පුතේ පොල් තෙල් මිශ්‍ර කරලා අබ තෙල් හෝ තල තෙල් හෝ මිශ්‍ර කරලා මේ පහන් ආලෝකයේ මේ පහන් 9 පත්තු කරන්න පුළුවන් නම් ඉතින් නවග්‍රහ දෝෂ තිබෙන ඔයාලා හැමෝටම මෙන්න මේ වගේ පූජාවක් තියලා මේ කියන කවි ඔයාලට කියලා විෂ්ණු දෙවියන්ට අප කැප කරලා දරුවන්ව බාර කරලා දරුවන්ගේ තිබෙනා වූ නවග්‍රහ දෝෂ බලහීනතාවය ළඟා කරවලා දෙන්න පුළුවන්. ඒ කියන්නේ අපිට තියෙන රාහු හෝ සෙනසුරු හෝ යම් ග්‍රහයක අපිට හිඳින්නේ නම් අපිට ඉන්න ග්‍රහයව ඉවත් කරන්න බෑ. එයාගෙන් එන බලවේගනේ අපිට අඩු කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ එන බලවේග අඩු කරන්න නම් උතුම් විෂ්ණු දිව්‍ය රාජුන් වහන්සේ වෙනුවෙන් මේ වගේ පොදු උපහාරයක් පවත්තලා ඔයාලට මම මේ සුළුවෙන් කරන්න පුළුවන් විදිහේ පුංචි දෙයක් තමයි කිව්වේ. නැත්තම් තවත් කිරිබත්ති මහදලා තියන්න ඕනේ. තව ගොඩක් පූජා තියෙනවා. ඊට අමතරව පුංචියට ඔයාලට කරන්න පුළුවන් මෙන්න මේ විදිහේ පුදු උපහාරයක් තියලා මෙන්න මේ වගේ ලස්සන කවි මාලාවකින් දරුවන්ට සෙට් කරන්න පුළුවන්. ඔයාලටත් පුරුදු වෙන්න කරන්න ආශිර්වාදේ ළඟා කරලා දෙන්න දරුවන්ට ඔයාලට ආශිර්වාදේ ළඟා කරව ගන්න. එහෙනම් දරුවෝ සරණයි පුතේ. Kaku sandekona Devi nuwarin devi asnete vediye
දුරුගේ අන්න තෙදෙලන්නේ අපල විපත් සැම දුරු වී යන්නේ වයිකුන්ටික විම නින් වැට එන්නේ අඟහරුගේ දොස් අද දුරලන්නේ වරණ තෙදෙතිනිල් සල්ලු පලඳින්නේ දෙවි නුවරින් දෙවි දිවෙසෙලන්නේ වල්ලා යටින් එන සඳසෙදිලෙන්නේ ගුරුගේ අපලය අද දුරලන්නේ සඳුන් ගැබේ දෙවි සුරිඳු දිලෙන්නේ දිවෙස් නෙලාලක් දෙරණ බලන්නේ දෙවි අනුවස් මැද සෙනසුරු පරදා දුරු කරවයි අද අපලය දුරලා රාග චේතනා සිත තුල විහිදේ අවමන්දරවුම් මතු කර පැදේ දෙවිඳුගේ අනුහස් ඒ මැද සෑදේ බලයෙන් සිකුරුගේ දහදොස් දුරුවේ උත්තම ගුණ දෙවි අනුහස් ගාවා දෙවිඳුගේ නාමෙට මල් කැපවුවා පංච වරණ මල් සුවඳට තැබුවා රාහුගේ අපලය අද දුරු කෙරුවා නීල වරණ රුව සැමසිත රන්දා පිය දසුනක් හද සුවකැන්දා ඒ අසරිය මැද දෙවිඳුන් වැන්දා කේතුගේ අපලය දුරු වෙයි සන්දා ගුරුළු අස්නේ පිට දෙවි වැඩ එන්නේ රුවන් දුන්න ඔය සුරත දිලෙන්නේ රන් දුන්නෙන් නැති එළිය වැටෙන්නේ විෂ්ණු සුරිඳු මේ දරු රැක දෙන්නේ මාලා කුලයෙන් දෙවිඳු වඩින්නේ අනංගු නැති අකු මෙල්ල කරන්නේ පායන පුන් සඳ මණ්ඩලෙ දිලෙන්නේ එරන් ගැබේ සිට දෙවිඳු වඩින්නේ විෂ්ණු සුරිඳු නර සෙත සල